මෝඩ් එකක් අපිට එහෙන් වැටෙන්නේ 300ට. අපි ෂොප් එකේ විකුණන්නේ 400ට. ඔව්. දැන් කස්ටමර් කෙනෙක් ඇවිල්ලා රිමෝට් එකක් කීයද කියලා ඇහුවොත් අපි කීය කියලාද කියන්නේ? 300. කීයද? 300. ඔව්. අනේ අයියේ මේ මට පොඩි හදිස්සියක් වුණා, ඒ පොඩි කරදරයක් වුණා, මං මේ මැච් එක බලන ගමන් හිටියේ. හතර පේන මානට ආව විතරයි ටීවී එක කියලා කියන්නේ. අයියේ පොඩ්ඩක් බලලා හදලා දෙන්න පුළුවන් නේද? දැන් ටීවී එක කො? ටීවී එක තියෙනවා. ටීවී එක දෙන්න. ටීවී එක වීල් එකයි මං පටස් ගාලා අරගෙන එන්නද? වීල් එකේ තියෙන ටක් ගාලා එනවා. මේ මාර කේස් එකයි වීල් එකේ ගෙදරනේ මට අමතක වෙලා හදිස්සියට පයින් ගමන් වෙලා තියෙන්නේ. ටක් ගාලා අරගෙන එනවා, ටක් ගාලා අරගෙන එනවා.